ආයුබෝවන් සුබ දවසක් වේවා ඔයාලා සියලු දෙනාටම. අදත් අපේ YouTube channel එකෙන් ඔයාලට හඳුන්වලා දෙන්න යන්නේ තවත් වැදගත් වෙබ්සයිට් එකක් ගැන. මේ වෙබ්සයිට් එක තමයි Cookunity කියන වෙබ්සයිට් එක. අපි ඒකට ගිහිල්ලා බලමු මේකෙන් මොනවද අපිට දැනගන්න පුළුවන් තොරතුරු කියලා. මේකේ හෝම් පේජ් එක මේ විදිහට පෙන්නනවා. ඒ වගේම මේක www.cookunity.com කියලා හඳුන්වලා දීලා තියෙනවා. මුලින්ම browse our menu කියලා menu how it works delivery map tariffs මේ විදිහට ගොඩක් තොරතුරු පල්ලෙහාට යද්දී අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම image තියෙනවා cook image for Cookunity. එයාලා මේකට අදාළ තොරතුරු වෙන වෙනම පැහැදිලිව දක්වලා තියෙනවා. අපි මේ Cookunity කියන එකට ගිහිල්ලා බලමු මොනවද අපිට තවත් දැනගන්න පුළුවන් තොරතුරු කියලා. මේ විදිහට පහළට යද්දී මේ වෙබ්සයිට් එක ගැන තවත් තොරතුරු රැසක් අපිට අඳුර ගන්න පුළුවන්. මේ වගේ තොරතුරු එයාලා පැහැදිලිව දක්වලා තියෙනවා. ආයුබෝවන් සුබ දවසක් වේවා ඔයාලා සියලු දෙනාටම. අදත් අපේ YouTube channel එකෙන් ඔයාලට හඳුන්වලා දෙන්න යන්නේ තවත් වැදගත් වෙබ්සයිට් එකක් ගැන. මේ වෙබ්සයිට් එක තමයි Cookunity කියන වෙබ්සයිට් එක. අපි ඒකට ගිහිල්ලා බලමු මේකෙන් මොනවද අපිට දැනගන්න පුළුවන් තොරතුරු කියලා. මේකේ හෝම් පේජ් එක මේ විදිහට පෙන්නනවා. ඒ වගේම මේක www.cookunity.com කියලා හඳුන්වලා දීලා තියෙනවා. මුලින්ම browse our menu කියලා menu how it works delivery map tariffs මේ විදිහට ගොඩක් තොරතුරු පල්ලෙහාට යද්දී අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම image තියෙනවා image for Cookunity. එයාලා මේකට අදාළ තොරතුරු වෙන වෙනම පැහැදිලිව දක්වලා තියෙනවා. අපි මේ Cookunity කියන එකට ගිහිල්ලා බලමු මොනවද අපිට තවත් දැනගන්න පුළුවන් තොරතුරු කියලා. මේ විදිහට පහළට යද්දී මේ වෙබ්සයිට් එක ගැන තවත් තොරතුරු රැසක් අපිට අඳුර ගන්න පුළුවන්. මේ වගේ තොරතුරු එයාලා පැහැදිලිව දක්වලා තියෙනවා. ආයුබෝවන් සුබ දවසක් වේවා ඔයාලා සියලු දෙනාටම. අදත් අපේ YouTube channel එකෙන් ඔයාලට හඳුන්වලා දෙන්න යන්නේ තවත් වැදගත් වෙබ්සයිට් එකක් ගැන. මේ වෙබ්සයිට් එක තමයි Cookunity කියන වෙබ්සයිට් එක. අපි ඒකට ගිහිල්ලා බලමු මේකෙන් මොනවද අපිට දැනගන්න පුළුවන් තොරතුරු කියලා. මේකේ හෝම් පේජ් එක මේ විදිහට පෙන්නනවා. ඒ වගේම මේක www.cookunity.com කියලා හඳුන්වලා දීලා තියෙනවා. මුලින්ම browse our menu කියලා menu how it works delivery map tariffs
මේ විදිහට ගොඩක් තොරතුරු පල්ලෙහාට යද්දී අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම image තියෙනවා cook image for cook unity. එයාලා මේකට අදාළ තොරතුරු වෙන වෙනම පැහැදිලිව දක්වලා තියෙනවා. අපි මේ cook unity කියන එකට ගිහිල්ලා බලමු මොනවද අපිට තවත් දැනගන්න පුළුවන් තොරතුරු කියලා. මේ විදිහට පහළට යද්දී මේ වෙබ්සයිට් එක ගැන තවත් තොරතුරු රැසක් අපිට අඳුර ගන්න පුළුවන්. මේ වගේ තොරතුරු එයාලා පැහැදිලිව දක්වලා තියෙනවා. ආයුබෝවන් සුබ දවසක් වේවා ඔයාලා සියලු දෙනාටම. අදත් අපේ YouTube channel එකෙන් ඔයාලට හඳුන්වලා දෙන්න යන්නේ තවත් වැදගත් වෙබ්සයිට් එකක් ගැන. මේ වෙබ්සයිට් එක තමයි cook unity කියන වෙබ්සයිට් එක. අපි ඒකට ගිහිල්ලා බලමු මේකෙන් මොනවද අපිට දැනගන්න පුළුවන් තොරතුරු කියලා. මේකේ හෝම් පේජ් එක මේ විදිහට පෙන්නනවා. ඒ වගේම මේක www.cookunity.com කියලා හඳුන්වලා දීලා තියෙනවා. මුලින්ම browse our menu කියලා menu how it works delivery map tariffs මේ විදිහට ගොඩක් තොරතුරු පල්ලෙහාට යද්දී අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම image තියෙනවා cook image for cook unity. එයාලා මේකට අදාළ තොරතුරු වෙන වෙනම පැහැදිලිව දක්වලා තියෙනවා. අපි මේ cook unity කියන එකට ගිහිල්ලා බලමු මොනවද අපිට තවත් දැනගන්න පුළුවන් තොරතුරු කියලා. මේ විදිහට පහළට යද්දී මේ වෙබ්සයිට් එක ගැන තවත් තොරතුරු රැසක් අපිට අඳුර ගන්න පුළුවන්. මේ වගේ තොරතුරු එයාලා පැහැදිලිව දක්වලා තියෙනවා. ආයුබෝවන් සුබ දවසක් වේවා ඔයාලා සියලු දෙනාටම. අදත් අපේ YouTube channel එකෙන් ඔයාලට හඳුන්වලා දෙන්න යන්නේ තවත් වැදගත් වෙබ්සයිට් එකක් ගැන. මේ වෙබ්සයිට් එක තමයි cook unity කියන වෙබ්සයිට් එක. අපි ඒකට ගිහිල්ලා බලමු මේකෙන් මොනවද අපිට දැනගන්න පුළුවන් තොරතුරු කියලා. මේකේ හෝම් පේජ් එක මේ විදිහට පෙන්නනවා. ඒ වගේම මේක www.cookunity.com කියලා හඳුන්වලා දීලා තියෙනවා. මුලින්ම browse our menu කියලා menu how it works delivery map tariffs මේ විදිහට ගොඩක් තොරතුරු පල්ලෙහාට යද්දී අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම image තියෙනවා cook image for cook unity. එයාලා මේකට අදාළ තොරතුරු වෙන වෙනම පැහැදිලිව දක්වලා තියෙනවා. අපි මේ cook unity කියන එකට ගිහිල්ලා බලමු මොනවද අපිට තවත් දැනගන්න පුළුවන් තොරතුරු කියලා.
මේ විදිහට පහළට යද්දී මේ වෙබ්සයිට් එක ගැන තවත් තොරතුරු රැසක් අපිට අඳුරගන්න පුළුවන්. මේ වගේ තොරතුරු එයාලා පැහැදිලිව දක්වලා තියෙනවා.